ආයිබෝවන් Motherboard with ishu channel එකත් එක්ක තුනලා වදත් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම සූදානම් වෙන්නේ මෙන්න මේ විදියට ලස්සනම ලස්සන ඇඳුමක් ඔයාගේ බබාට කොහොමද මහගන්නේ කියලා දෙන්න. ඉතින් මේ විදියට මම ඉතිරි වුණු රෙදි පාවිච්චි කරලා තමයි මේක මහගෙන තියෙන්නේ. ඔයාට මතකයි මම මේ විදියේ dress එකක් මට මහගත්තා. ඒක ඉතිරි වෙච්ච රෙදි පාවිච්චි කරලා තමයි මම අද මේක මහගෙන තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එකේදී මම සාකච්ඡා කරන්නේ බබාට කොහොමද කලිසම ලස්සනට මහගන්නේ කියලා. මම මේ විදියට 60 කොටස් මහගන්න වීඩියෝ එක වෙනම කරලා තියෙනවා. ඒක link එක description box එකට දාන්න. ඔයා ඒකත් බලලා ඉගෙන ගන්න. ඉතින් හරිම ලස්සනට මේ විදියට ගැලපෙන රෙදි පාවිච්චි කරලා ඔයත් ඔයාගේ බබාට මේ වගේ කලිසමක් සහ টොප් එකක් ගෙදරදීම ඔයාගේ අතින්ම මහලා දෙන්න. ඉතින් අද මම මෙතන මගේ ගවුමක් මහලා ඉතුරුණු රෙදි කෑල්ලකින් තමයි මේක මහගන්නේ. ඔයා රෙදි අරගනිද්දි ඔයාට බබාට කලිසමේ උසට අවශ්‍ය වෙන ප්‍රමාණය උස මිම්මට තමයි රෙදි කෑල්ල කපලා අරගන්න ඕනේ. ඒ වගේම ඔයා ඉලාස්ටික් අරගන්න. ඒ වගේම මේ පේන බඩු ටිකත් අරගන්න. ඉතින් ඒ වගේම ඔයාලට මගේ channel එකෙන් මේ වගේ වීඩියෝස් විතරක් නෙමෙයි mahum ගෙතුම් අත්කම් නිර්මාණ cooking videos cake videos වගේ ගොඩක් වීඩියෝස් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙන්න මේ විදියට playlist එකට ගියාට පස්සේදී ඒවා වෙනම මාතෘකා යටතේ වර්ග කරලා තියෙනවා. ඒ නිසා ලේසියෙන්ම හොයාගන්නත් පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයා තාමත් මාව subscribe කරලා නැත්නම් මේ වගේ වීඩියෝස් ඉදිරියටත් බලන්න මාව subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එකක් දාපු ගමන් notification එක ගෙන්න ගන්න bell icon එකත් click කරන්න. ඉතින් මම මේ විදියට මගේ රෙදි කැබලි දෙකක් අරගෙන තියෙනවා. මෙන්න මේ විදියට රෙදි කෑලි දෙකක් තියෙනවා. ඉතිරි වුණු රෙදි කෑලි දෙකක් තමයි මම අද පාවිච්චි කරන්නේ. ඉතින් රෙදි අපතේ වань නැතිව අපිට පුළුවන් මේ වගේ ලස්සන නිර්මාණ කරගන්න. ඉතින් ඊට පස්සේ මම මේක මේ විදියට දෙකට නමා ගන්නවා. ඉතින් ඔයාලට පේනවා කොටස් 4ක් ලැබෙනවා මෙන්න මේ විදියට. ඊට පස්සේ මම මේ විදියට මුලින්ම පින් වලින් රඳව ගන්නවා. එහෙම යන්නේ නැති වෙන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් මම අඟල් 3 කාලක විතර ඉලාස්ටික් එකක් තමයි දාගන්නේ. ඉතින් මේ ඉලාස්ටික් එකේ ප්‍රමාණය ඇරලා ඒකට තවත් අඟලක් එකතු කරලා මෙන්න මේ විදියට මම අඟල් 1/2ක් විතර පහළට ලකුණු කරගන්නවා. ඔයත් ඒ විදියට කරගන්න. අඟල් 1/2ක් විතර පහළට ලකුණු කරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට ඉරක් ඇද ගන්න. ඉතින් මේ විදියට ඉලාස්ටික් එක දාන ප්‍රමාණය ඔයා ලකුණු කරගන්න. ඉතින් ඒ වගේම තමයි අද මම ඉදිරිපස සහ පිටුපස කියන කොටස් දෙකම කලිසම එකවර කපා ගන්නවා. ඉතින් ඊට පස්සේ මම මේ විදියට බබාගේ ඉනවට මිම්ම හතරෙන් බෙදා ගන්නවා. ටේප් එක හතරට නමලා බෙදා ගන්න. මට අඟල් 5ක් ලැබෙනවා. ඉතින් ඒකට වෙනද නම් අපි අඟලයි එකතු කරන්නේ. අද මම බුරුල හිටින්නත් එක්ක අඟල් 1/2ක් එකතු කරනවා. ඉලාස්ටික් එකකුත් දා ගන්න නිසා. ඒ වගේම ඉදිරිපස්ස සහ පිටුපස්ස එකවර කපා ගන්න නිසා. ඉතින් ඒ වගේම ඔයා දන්නවා අපි ඉනවට මිම්ම හතරෙන් බෙදලා ඒකට අඟලක් එකතු කරලා තමයි කරු ගැඹුරත් ලකුණු කරගන්නේ. ඉතින් කරු ගැඹුර වෙනම අපි මනින්නේ නැහැ. ඉතින් අද මම අඟල් 1/2ක් එකතු කරගත්ත නිසා ඒකෙන් අඟල් භාගයක් අඩු කරගෙන මෙන්න මේ විදියට අඟල් 6ක් විදියට මම කරු ගැඹුර ලකුණු කරගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ ලක්ෂ දෙක මෙන්න මේ විදිහට ආකරගෙන අඟල් දෙකක් එතන ඉඳන් ඉදිරියට මෙන්න මේ විදිහට ලකුණු කරගන්න. ඉතින් ඕනෙම බබෙකුට මේ ප්‍රමාණවත් ලොකු කෙනෙකුට උනත් අඟල් දෙකක් තමයි තියාගන්නේ. ඉතින් මට රෙද්ද තිබ්බෙත් එච්චරයි මම මේ ප්‍රමාණය තියාගත්තා. ඉතින් ඊට පස්සේ මේ විදිහට මුල්ලේ ඉඳන් උඩට අඟලක් ලකුණු කරලා කරු ඇඩේ ඇඳ ගන්න. දැන් ඔයාලා මේක දන්නවා. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් අපේ කලිසමේ අග පළල මෙන්න මේ විදිහට දෙකට නමා ගන්න. ඉතින් මම අඟල් 8ක් ඕනේ. මට ඒක දෙකට නමා ගත්තා. අඟල් 4ක් තියෙනවා. ඉතින් එක පැත්තක තමයි කලිසමේ මුට්ටුව තියෙන්නේ. මෙහා පැත්ත සයිඩ් එකේ මුට්ටු වෙන්නේ නැහැ. ඒ නිසා අඟල් භාගයක් විතර අර දෙකෙන් බෙදපු මිම්මට එකතු කරගත්තම ඇති. මට අඟල් 4/2ක් තියෙනවා. ඒක මම මෙන්න මේ විදිහට පස්සේ මේ දෙක යා කරලා ඇඳ ගන්නවා. ඉරක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක කපා ගන්න. මේ විදිහට කරු ඇඩයක් කපා ගන්න. ඊට පස්සේ කලිසමේ අපි උස ලකුණු කරගනිමු. මට මුළු උස අඟල් 14ක් වගේ තමයි ඕන වෙන්නේ. ඉතින් මුලින්ම ඉලාස්ටික් එක දාන කොටස මම විදිහට නමා ගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඉතින් මිමි ලකුණු කරගන්න. ඉතින් මම අඟල් 14න් අඟල් 4ක පටියක් විතර තමයි දාගන්නේ. ඉතින් ඊට පස්සේ අඟල් 4 පටිය ඇරුණම අඟල් 10ක් අපිට එන්න ඕනේ. අඟල් 10ට ඊට පස්සේ මම ඒ රෆල් පටිය අල්ල ගන්න තවත් අඟල් භාගයක් එකතු කරගෙන අඟල් 10/2ක් ලකුණු කරගන්නවා. ලකුණු කරගෙන මෙන්න මේ විදිහට වැඩි කොටස කපලා ඉවත් කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මේක මේ විදිහට දිග හැරලා මොන වගේද කියලා. මෙන්න මේ විදිහට තමයි කලිසමේ කකුල් දෙක එන්නේ. සයිඩ් මූට්ටුවක් එන්නේ නැහැ. ඉතින් කලිසමේ යටට ලස්සනට මේක රැලි කරගන්න පුළුවන් අපිට. මේ විදිහට මම කොටස් දෙකක් කපාගෙන තියෙනවා.
ඉතින් ඒකේ ඔයා දන්නවා කලිසමේ උස මට අඟල් 14ක් තමයි අවශ්‍ය වෙන්නේ. අපි ඉතින් උඩ කොටස කපාගත්තේ අඟල් 10ක් නිසා යට කොටසේ උස අඟල් 4ක් අවශ්‍ය වෙනවා. ඉතින් මම මැහුම් වාසිත් එක්ක අඟල් 5මාරක් තියාගෙන තියෙනවා. ඒ වගේම මම මෙතන පළල අඟල් 20ක් විතර අරගෙන තියෙනවා. ඔයාට රැලි කරගන්න අවශ්‍ය ප්‍රමාණයට ඔයා රෙද්ද කපා ගන්න. වැඩිපුර රැලි අවශ්‍ය නම් වැඩියෙන් කපා ගන්න. ඉතින් අපි දැන් මහ ගානිමු. මෙන්න මේ විදියට රෙදි කොටස් දෙක හොඳ පිට ඇතුළට තියාගන්න. මුලින්ම අපි මේ විදියට කරුව මූට්ටු කරගනිමු. ඉතින් මම මේ විදිහට මගේ කරු දෙක මේ විදිහට මහ ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මහගෙන අවලක් කරගන්න. ඉතින් ඊට පස්සේ මම කරන්නේ මගේ කලිසමේ කකුලට අල්ලන යටට අල්ලන පටිය නූල් ඇද ගන්නවා. රැලි කරගන්න අවශ්‍ය වෙන නිසා. ඉතින් ටෙන්ෂන් එක මම පහට විතර දාගෙන මේ විදිහට එකම රෙදි කොටසේ දෙසරයක් නූල් ඇද ගන්නවා. එතකොට ලස්සනට මේක රැලි වෙනවා. මේ විදිහට දෙසරයක් ඇද ගන්න. ඉතින් අනිත් පටියෙත් අපි ඒ වගේම රැලි කරගනිමු. ඉතින් ඊට පස්සේ මම මේ විදිහට පටිය දෙකට නමලා මැදින් කට් මාක් එකක් දා ගන්නවා. මොකද එතකොට අපිට කලිසමට මේක ලස්සනට හරි මැදින් තියාගන්න පුළුවන්. කොටස් දෙකේ මේ විදිහට කට් මාක් දා ගන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් කලිසම කොටසෙත් මේ විදිහට අරගෙන යට පටිය අල්ලන තැන මේ විදිහට දෙකට නමලා කලිසම කොටස් දෙකේමත් කට් මාක්ස් දා ගන්න. ඉතින් ඊට පස්සේ අපිට පුළුවන් හරි මැදට හරියටම තියාගන්න. ඉතින් මේ විදියට රෙදි කොටස් අරගෙන ඔයාලට පුළුවන් මේ විදියට රැලි කරගන්න කලින් මේ විදියට හරි මැද තියලා පින් එකක් දා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් පටිය රැලි කරගන්න. එතකොට සමානව හැම පැත්තටම රැලි ටික හිටිනවා. ඉතින් දැන් පුළුවන් ඔයාලට මෙන්න මේ විදියට අර නූල් දෙකෙන් ඇදලා ලස්සනට රැලි කරගන්න. මේක ඉතින් ඔයාලට අතේ උනත් නූල් ඇදලා කරගන්න පුළුවන්. මැෂින් එකේම කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සමහර අයට ඒ විදිහට කරගන්න අපහසු වෙන අතේ නූල් ඇද ගන්න. ඉතින් මේ විදිහට හරියටම කලිසමේ කකුලේ ප්‍රමාණයට මේ රැලි ටික ලස්සනට හැම තැනටම එක ගානට එන විදියට හදා ගන්න. ඉතින් ඒ විදිහට හදාගෙන ඔයාලට පුළුවන් මේ විදිහට ලස්සනට මහ ගන්න. ඉතින් මේක මහද්දේවා කලබල වෙන්න එපා. හැමින් ලස්සනට රැලි ටික නීට්ව හදා ගන්න. එතකොට තමයි කලිසමේ ලස්සන නිමාවක් ලැබෙන්නේ. මේ විදියට. ඉතින් අද මම ඔයාලට මේ කලිසම මේ විදියට ඉනවට මින්ම මේ හැමදේම පාවිච්චි කරලා මහන්න කියලා දුන්නට ආදන්නවද කලිසමක් අපිට පුළුවන් උරහිස මින්ම විතරක් භාවිතා කරලා මහ ගන්න. පුංචි බබෙක්ගේ උරහිස මින්මට කලිසමක් මහන්න පුළුවන්. ඉතින් මම ඔයාලට අලුත් පාඩම් මාලාවක් පටන් ගත්ත ස්වයං රැකියාවක් පටන් ගන්න විදියට කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේ පාඩම් මාලාවේදී මම කියලා දෙන්නම් අඩුම මිමි ප්‍රමාණයකින් කොහොමද ලස්සනට ඇඳුම් මහගන්නේ කියලා. ඉතින් ඊට පස්සේ මම මේ විදියට මගේ කකුලේ අනිත් සයිඩ් එකටත් මේ විදියට පින් එකක් දාගෙන අර විදියටම ලස්සනට රැලි ටික හදා ගන්නවා. මේ විදියට හදාගෙන අපිට පුළුවන් ලස්සනට මේ විදියට රැලි කරගන්න. රැලි කරලා ඒ පටියත් ඒ විදියට මල්ලගමු. ඉතින් මේ විදියට කොටස් දෙකම අල්ලගෙන දැන් අපිට තියෙන්නේ මෙන්න මේ විදියට කලිසම මැදින් අල්ලලා මෙන්න මේ විදියට තියාගන්න. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ ඔයාලට හොඳටම තේරෙනවා මෙන්න මේ විදියට මූට්ටු කරගන්න. ඉතින් හරිම ලේසියි ඔයා බලන්න. ඊටාම සුළු කාලයකදී ඒ වගේම ගෙදර අපත යන පුංචි රෙදි කෑල්ලක් පාවිච්චි කරලා හරිම ලස්සන ඇඳුමක් බබාට මහ ගන්න පුළුවන්. ඉතින් මම මේ වගේ කලිසමක් මම දැකලා තියෙනවා ගොඩාක් ලොකු මුදල්වල වලට ඔන්ලයින් මාකට් එකේ එහෙම නැත්නම් ෂොප් වල මිලදී ගන්න තියෙනවා. ඉතින් දැන් අපිට මේ විදියට මූට්ටු කරගත්තට පස්සේදී මේ විදිහට යට වාටිය මහ ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ඊටාම සුළු මුදලකට කරගන්න පුළුවන්. ඔයාලට ස්වයං රැකියාවක් ඉදිරියට පටන් ගන්න පුළුවන්. ඉතින් චූටි බබාලගේ රෙදි කියන්නේ මේ වගේ ලස්සනට මැහුවොතින් ඊටාමත් හොඳ ආදායමක් ලබන්න පුළුවන් ව්‍යාපාරයක්. මේ විදිහට සිහින්ව දසරයක් නමලා කලිසම් කකුල් දෙකේම යට රලිපටියේ වාටිය මහ ගන්න ඕනේ.
ඉතින් ඒ විදියට ඒක මහේනකම් මම ඔයාලට මතක් කරන්නම්. ඔයා මේ විදියට ලස්සනට ඇඳුම් මහලා ඔයාගේ බබාගේ හරි ඇඳුමෙම හරි ෆොටෝ එකක් Motherboard with ishu කියන Facebook group එකට share කරන්න. ඉතින් දැනටමත් ගොඩක් යාළුවෝ එකතු වෙලා ඉන්නවා. ඔයාටත් ආරාධනා කරනවා. ඔයාත් ලස්සනට මහලා ෆොටෝ එකක් share කරන්න. ඉතින් එතකොට මටත් සතුටුයි. ඔයාලා මහන දේවල් දැක්කම ඒ වගේම ඉදිරියේදී මම සූදානමින් ඉන්නවා. තරඟ පවත්වන්න. ඒ වගේම ඔයාලට තෑගි ලබා දෙන්නත් සූදානමින් ඉන්නවා. ඉතින් ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ බබාගේ කලිසමට ඉලාස්ටික් එක අල්ලගන්න. මෙන්න මේ විදියට හොඳට මැද ජොයින්ට් එක තියලා මේ විදියට සයිඩ් එකටත් කට් මාක් දෙකක් දාගන්න. එතකොට අපිට පුළුවන් ලස්සනට ඉලාස්ටික් එක අල්ලගන්න. ඉතින් ඊට පස්සේ මේ විදියට රඟල් එකමාර වටේට මැද ගන්න. එතනට තමයි අපි ඉලාස්ටික් එක තියලා මහගන්නේ. ඒ නිසා වටේ මැද ගත්තාම ඔයාට මේක ලස්සනටම හරියටම තියාගන්න පුළුවන්. ඉතින් කම්මැලි වෙන්නේ නැතිව ඔයා මේ වගේ වැඩ කරවතින් තමයි හොඳට නීට් එකට ලස්සනට ඇඳුම එන්නේ. ඊට පස්සේ මේ විදියට ඔයා ඉලාස්ටික් එකක් කපා ගන්න. ඔයාගේ බබාගේ ඉනවට මිමට වඩා අඟල් 3ක් අඩුවෙන් ඉලාස්ටික් එක කපාගෙන මේ විදියට එකට තියලා ඔයාට පුළුවන් කීප වතාවක් මෙහෙම මහගන්න. ඉතින් ඊට පස්සේ ඔයා ඉලාස්ටික් එක මෙන්න මේ විදියට නමලා සමාන කොටස් හතරකට බෙදා ගන්න ඕනේ. මෙන්න මේ විදියට නැවතත් නමලා මේ විදිහට මාක් කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට ඉලාස්ටික් එක තියන්න. ඔයාගේ මූට්ටුව ළඟට තමයි මේ විදිහට තියාගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට කලිසම ඇතුලෙන් මේ විදිහට ඉලාස්ටික් එක අනිත් පැත්තට හරවලා අරගන්න. ඒ විදිහට අරගෙන ඔයාට පුළුවන් අනිත් පැත්ත ජොයින්ට් එකටත් අපි දාගත්ත මාක් එක තියෙන තැන මේ විදිහට හරි මැද මාක් කරගත්ත තැන තියාගන්න. ඉතින් ඔය ඉලාස්ටික් එක තියද්දි සැලකිලිමත් වෙන්න ඕන කාරණාවක් තමයි අපි අර අඟල් එකමාර ඇඳගත් එක කලිසම යට පැත්තට වෙන්න නෙමෙයි කලිසමේ උඩ පැත්තට වෙන්න තමයි ඉලාස්ටික් එක මේ විදිහට කටු ගහ ගන්න ඕනේ. මේ විදිහට කට් මාක් දාගත්ත තැන් වලටත් ඔයාලට පුළුවන් කටු ගහ ගන්න. ඉතින් අපිට දැන් තියෙන්නේ මේ ඉලාස්ටික් එක මේ විදිහට තියලා මහ ගන්න. මේ විදිහට තියලා ගොඩාක් අදින්න එපා. ඔයා සාමාන්‍ය ප්‍රමාණයට ඔයාගේ මෙන්න මේ විදිහට සාමාන්‍ය ප්‍රමාණයට ඇදලා මහ ගන්න. රැලි වෙන්න දෙන්නත් එපා. ගොඩක් අදින්නත් එපා. මෙන්න මෙහෙම මේ ප්‍රමාණයට අදින්න. ඇදලා ඉලාස්ටික් එකේ මැදින් මේ විදිහට මහගෙන යන්න. ඉතින් මේ විදිහට වටේටම මහ ගන්න. ඉතින් මේ විදිහට ඉලාස්ටික් එක අල්ලගෙන අපිට දැන් තියෙන්නේ මෙන්න මේ විදිහට උඩ කොටස නමලා නැවතත් මෙන්න මේ විදිහට නමලා මහ ගන්න. ඉතින් සම්පූර්ණ වශයෙන් මේ විදිහට නැමුවට පස්සේදී උඩ නැම්මට එන්න ඕනේ ඔයාගේ අර අඟල් එකමාර මාක් කරගත්ත ස්ථානය. ඉතින් මේ විදිහට නමලා වටේටම ලස්සනට තියලා මහ ගන්න. ඉතින් මේක මහ ගනිද්දිත් ඔයා චුට්ටක් මේ විදියට පොඩ්ඩක් ඉලාස්ටික් එක ඇදලා තමයි මහ ගන්න ඕනේ. ඒ වගේම ඉලාස්ටික් එක උඩ මහ ගන්න එපා. මේ විදිහට නැමුවට පස්සේදී රෙදි කොටස මත තමයි මේ මැස්ම දාගෙන යන්නේ. ඉතින් ඉලාස්ටික් එක මත මහ ගත්තතින් ඉලාස්ටික් එක ඇදිලා තිබිලා තියෙනවා. එතකොට බබාට මේක කලිසම වැඩි වෙනවා. ඉනෙන් වැඩි වෙනවා. මොකද ඉලාස්ටික් එක ඇදිලා තමයි මැහෙන්නේ. ඉතින් එහෙම නැති වෙන රෙදි කොටසෙන් තමයි ඔයා මහගෙන යන්න ඕනේ. ඉතින් මේ විදිහට ලස්සනට අපිට මහ ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඔයාට ගෙදර තියෙන තවත් මොනවා හරි මේකට ගැලපෙන මොනවාම හරි කලර් එකකින් සයිඩ් එකට බෝ එකක් අල්ල ගන්න පුළුවන්. එහෙම නැත්නම් පටියක් අල්ල ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට හරියටම මැද ලකුණු කරගන්න. මැද කියන්නේ සයිඩ් එක ලකුණු කරගන්න. මම ඊට පස්සේ මේ විදිහට පුංචි පටියක් මහලා අල්ල ගන්නවා. ඉතින් මේ පටිය ඕනම කෙනෙක් මහ ගන්න දන්නවා. ඒ නිසා මම ඒක පෙන්වන්නේ. බබාගේ මේකේ টොප් එක මහන කොටසෙදිත් මම පෙන්නුව නිසා පටියක් මහ ගන්න විදිය පෙන්වන්නේ නැහැ. මේ විදියට ලස්සනට නමලා මේ විදිහට තියාගෙන ඔයාලට පුළුවන් කලිසමේ සයිඩ් එකට මේක තියලා අල්ල ගන්න. ඉතින් මේ වගේ දේවල් වලින් තමයි ඕනම ඇඟලුමක ලස්සනට හොඳ පෙනුමක් ලැබෙන්නේ. ඉතින් එකම රෙද්දෙන් මහනවට වඩා අපි ඒකට ගෙදර තියෙන මොනවා හරි පුංචි දෙයක් පාවිච්චි කරලා වෙනස්කමක් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මම බබාට හෙයා බෑන්ඩ් එකකුත් මා ගන්න තමයි හදන්නේ. ඔයා බලන්න ගොඩාක් රෙදි චූටි කෑලි මූට්ටු කරලා තමයි මම මේ රෙදි පටිය හදාගෙන තියෙන්නේ.
මේ විදියට මම අඟල් 2.5ක විතර පටියක් මහත පටියක් තමයි අරගෙන තියෙන්නේ. ඒක දෙකට නමලා මෙන්න මේ විදියට මුලින්ම පොඩ්ඩක් ඇන්ගල් කරලා මහ ගන්නවා. ඊට පස්සේ මේ විදියට දිගටම පටිය මහගෙන යන්න. ඉතින් ඔයාලටත් මට මේ වීඩියෝ එකදී පෙන්වන්න ඕනේ ගෙදර තියෙන පුංචි රෙදි කෑල්ලක්වත් අපතේ යවන්න එපා. නිර්මාණශීලී වෙලා ඔයාලට පුළුවන් ලස්සනට අලුත් නිර්මාණයන් කරගන්න. මෙන්න මේ විදියට ඊට පස්සේ නැවතත් අවසන් කරන්නත් ඕන අර විදියට ඇද කළාම ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ වැඩි කොටස කපලා ඉවත් කරන්න. ඊට පස්සේ මේ විදියට පටිය දෙකට නමලා ඔයාලට පුළුවන් මේක මැදින් දෙකට කපා ගන්න. ඉතින් මේ විදියට දෙකට කපාගෙන ඔයාලට පුළුවන් මේ පටිය හොඳ පිට හරව ගන්න. මේ විදියට මේ පැත්තෙන් මොනවා හරි ඉරටුවක් හරි මොනවා හරි එකක් දාලා ඔයාලට පුළුවන් කතුර හරි පාවිච්චි කරලා මේ විදියට අනිත් පැත්ත හරව ගන්න. ඉතින් මේ විදියට කොටස් දෙකම අනිත් පැත්තට හරව ගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ මේ විදියට හොඳ පිටට හරවගෙන ඔයාලට පුළුවන් මේ කොටස් දෙක මේ විදියට එකට තියලා මහ ගන්න. ඉතින් බලන්න ඊටාම අඩු කාලයකදී අපිට පුළුවන් ගෙදර තියෙන රෙදි පාවිච්චි කරලා ඔයාගේ බබාට ලස්සනම ලස්සන ඇඳුම් මහලා දෙන්න. ගොඩාක් ලොකු මුදලක් දීලා ෂොප් එකකට ගිහින් ගන්න එපා. අම්මා කෙනෙක් විදියට ඔයා ඒ විදියට පුරුදු වෙන්න ඕනේ. ඒ වගේම ඉතින් ඉස්සරහට අම්මලා වෙන්න ඉන්න නංගිලත් මේවා මහන්න පුරුදු වෙන්න ඕනේ. ඉතින් ඒ වගේම මේ විදියට බ්ලවුස් එක මහන වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒකේ link එක description box එකට දාන්නම්. ඔයා ඒකත් බලන්න. ඉතින් ආයෙත් මේ වගේ ලස්සන අලුත් වීඩියෝ එකකින් හමු. ඉතින් ඔයාලා මහා නැඳුම් වල ෆොටෝස් group එකට share කරන්න. මම link එක description box එකට දාන්නම්. ආයෙත් හමු යමු. මම ishu.